හරි දැන් අපි නැවිගේෂන් බාර් එකේ සාමාන්‍ය ලොජික් එක ලියලා ඉවරයි රෙන්ඩර් මෙතඩ් එක එහෙම ලිව්වා. දැන් අපිට තියෙන්නේ නැවිගේෂන් බාර් එකේ රිටර්න් මෙතඩ් එක හදාගන්න. මම මේකට මෙතනින් රිටර්න් මෙතඩ් එක දෙන්නම්. රිටර්න් හරි අපි මුලින්ම නැවිගේෂන් ක්ලාස් එක දාගමු. නැවිගේෂන් බාර් එකේ class name nav bar expand nav bar expand එක large වෙන්න ඕනේ. ඒ වගේම එතන color එක nav bar light ඒ වගේම edges rounded. හරි ඊට පස්සේ button එක class name එක nav bar toggler. හරි මේක මේ විදිහට දාගෙන යන එතකොට අපිට බටන් එකේ තියෙන properties වෙනම බලා ගන්න පුළුවන්. type එක button ඒ වගේම data toggle එක collapse හරි data target bar 1 area controls හරි area controls එකත් nav bar 1 යි area controls එක හරි ඊට පස්සේ area expanded false area label toggle navigation හරි වහන්න මේ විදිහට. හරි ඊට පස්සේ span එකක් දෙමු. class name nav bar toggler icon. හරි span එක වහන්න. ඒ වගේම button එකත් close කරන්න. හරි ඊට පස්සේ දැන් මේක ඇතුළේම තව div එකක් අපි open කරගමු. ඔව් ඒ තාම එකම div එකේ තමයි යන්නේ. sorry div එකේ නෙමෙයි මේ navigation bar එකේ අපි ඒක ඇතුළේ div එකක් හදාගමු. div class name collapse nav bar collapse justify content md center. හරි ඊට පස්සේ id nav bar 1 හරි ul class name මේටි නිකන් type ටිකක් තමයි තියෙන්නේ නම් nav tabs list item class name nav item ඊට link එක දෙන්න link to / class name nav link හරි ඊට පස්සේ මෙතන h1 කියලා දාලා home කියලා දාලා මෙතන අපි image link එකක් දෙමු home එකට. link එක හරි ඊට පස්සේ list item එකයින් වහන්න ඕනේ ul එක වහන්න ඕනේ div එක වහන්න ඕනේ navigation bar එක වහන්න. හරි දැන් මෙතන මේ ටික වැටෙන්න ඕනේ අපේ local storage එක කියන්නේ local ඔය sessions එහෙම store වෙන තැන. ඒක local storage එකේ .user token එක user link එක නම් user එක නේ user link එක login reg link කලින් මම මෙතන පෙන්නුවා login reg link කියලා එකක් මම ඒකේ භාවිතෙත් කිව්වා. එතකොට
ලොගින් රෙක් ලින්ක් එක තමයි මෙතෙන්ට එන්නේ. ඒක යූසර් ටෝකන් එකේ තියෙන දැන්ට තියෙන වේරියබල් එක ලොගින් රෙක් ලින්ක් විතරයි නම් තමයි ඔය උඩින් තියෙන එක අපිට ඩිස්ප්ලේ වෙන්නේ. හරි මම අයිකන් සයිට් එකෙන් හෝම් එකට අයිකන් එකක් තෝරගත්තා. අපි ඒක මෙතනට දාමු. හරි. ඊට පස්සේ මෙතන දැන් export default මේක මේ විදිහට export කළා හරියන්නේ නැහැ. export default with router කියන එක එන්න ඕන. with router ඒක ඇතුලේ නෙවුවා. හරි. අපි දැන් මුලින්ම මේක mongodb කියලා ගහලා mongo database එක අරගෙන ඉමු. ඊට පස්සේ mongo හරි. ඊට පස්සේ මම දැන් back end එක up කරගන්නම්. terminal ගිහින් npm නෙමෙයි nodemon server හරි ඒ ටික හරි. ඊට පස්සේ අපි client start කරන් ඉමු. opening terminal දීලා npm start හරි. ඔයාලට පේනවා ගොඩක් graphical විදිහට අපිට අපි හදපු navigation bar එක ඇවිල්ලා තියෙනවා. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.